Hello guys. ඉතින් ඔයාලට මාව පේනවද දන්නේ නෑ. පේනවනේ? පේනවා පේනවා. ඉතින් මේක මගේ අලුත් චැනල් එක. මට තේරෙන්නේ නෑ කතා කරගන්න ඕනේ කොහොමද කියලා. ඉතින් අලුත් නිසා වෙන්න නැති. කොහොම හරි මං අලුතෙන් මේ චැනල් එක පටන් ගත්තා. මං මේක නවත්තලා දාලා තිබුණේ. ඉතින් ඊයේ දවස ගත්තම ඊයේ දවසේ මගේ ජොබ් එකත් නැති වුණා. තව තව ගොඩක් දේවල් වුණා. ඉතින් එහෙම තමයි. ඉතින් දේවල් නැති වෙනකොට අපි දැනගන්න ඕන අලුතෙන් දේවල් පටන් ගන්න. ඉතින් මං එක දෙයක් හිතේ තියන් ඉන්නවා. මං දැන් අවුරුද්දක විතර කාලයක ඉඳන් ග්‍රැෆික් ඩිසයින් පැත්ත, IT පැත්තේ ඒ ෆීල්ඩ් එකේ තමයි වැඩ කරන්නේ. ඉතින් මට හිතුණා මං ඉතින් මට හිතුණා මං දන්න දේවල් ඔයාලට කියලා දෙන්න ඕනි. මගේ මේ අරමුණ තමයි මං දන්න දෙයක් ඔයගොල්ලන්ට කියලා දෙන එක. ඉතින් ඕගොල්ලෝ දන්න දෙයක් දැනගන්නවා, නොදන්න දෙයක් දැනගන්නවා, මං දන්න දෙයක් කියලා දෙනවා. ඉතින් ඒක තමයි අරමුණ. ඉතින් අද ඉඳන් මං මේ YouTube channel එකේ පුළුවන් විදිහට වීඩියෝ දානවා. ඉතින් අපි බලමු ඉස්සරහට මොකද වෙන්නේ කියලා. හැමෝටම ඉතින් ලොකු ලොකු දේවල් නෑ පටන් ගන්න. ඉතින් මටත් එහෙමයි. දැනට තියෙන ෆෝන් එක විතරයි. ඉතින් අපි බලමු. දැනටත් මේ ෆෝන් එක ගහකට තියලා තමයි වීඩියෝ කරන්නේ. තාම මොකුත් නෑ. ඉතින් බලමු පොඩි තැන ඉඳන් පටන් ගෙන මොකක් වෙයිද කියලා. ඉතින් මට පුළුවන් මං දන්න දෙයක් කියලා දෙන්න. ඉතින් දැනට චැනල් එකේ සබ්ස්ක්‍රයිබ්ලා 1000 පන්නලා ඉන්න. මොකද මං කලින් වීඩියෝ දාලා තිබ්බා. ඒ වීඩියෝ දැන් ප්‍රයිවට් දාලා තියෙන්නේ. ඉතින් අපි බලමු ඉස්සරහට මොකද වෙන්නේ කියලා. එහෙනම් ඔයාලගෙන් මං ඉල්ලන්නේ නෑ සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා, ලයික් කරන්න කියලා, කමෙන්ට් කරන්න කියලා. ඉතින් ඔයගොල්ලෝ කැමති නම් ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් ඉස්සරහට මේ චැනල් එකෙන් වීඩියෝ ගේනවා. මං නොදන්න දේවල්, මං දන්න දේවල් මං ඔයගොල්ලන්ට කියලා දෙනවා. ඉතින් ඔයගොල්ලන්ට දෙයක් දැනගන්න පුළුවන්. එහෙනම් ඉස්සරහ වීඩියෝ එකෙන් සෙට් වෙමු. එහෙනම් ඔයාලා හැමෝටම සුබ දවසක් වේවා.